තාක්ෂණයේ උසස් පෙළ විෂය නිර්දේශයේ Python පාඩම තුල කතා කරන්නේ සංඛ්‍යාවන් ගැනයි. මීට ඉහත පාඩමකදී අපි සංඛ්‍යාවන් වර්ග යටතේ integer, floats, complex කියන සංඛ්‍යා වර්ග හඳුනා ගන්න ලැබුවා. අපි බලමු මේ සංඛ්‍යා වර්ග විචල්‍යයක් තුළ භාවිත කරද්දී එහි වර්ගය කුමක්ද යන්න තීරණය කරන්නේ කෙසේද කියන එක. හොඳයි, අපි Python වැඩසටහන සමග මේ සාකච්ඡා කරමු. අපිට පුළුවන් විචල්‍ය කීපයක් නිර්මාණය කරගන්න මේ ආකාරයෙන්. මුලින්ම integer variable එකක් හදාගත්තා. දෙවනුව මම float එකක් හදාගන්නම්. දෙවනුව complex එකක් හදාගමු. මේ ආකාරයට අපි බලමු පළවෙනි විචල්‍ය කුමන වර්ගයේ දත්තයක් ඇතුළත්ද කියන එක. මේ සඳහා අපි බලමු print function එක භාවිත කරන්න type කියන function එක තුළ අපි විචල්‍ය නම ලබා දෙමු x. හොඳයි, අපිට පුළුවන් x කියන විචල්‍ය තුළ ඇතුළත් දත්තය කුමන වර්ගයේ දත්තයද කියන එක හඳුනගන්න. මෙන්න මේ ආකාරයට class එක කියලා තමයි අපි ඉතින් හඳුන්වන්නේ. class එක in කියලා අපිට දකින්න ලැබෙනවා. දැන් අපි බලමු මේ ආකාරයට print කරන්න x කියන විචල්‍ය වගේම y සහ z කියන විචල්‍යයත්. y කියන විචල්‍ය අපිට හඳුන ගන්න පුළුවන් float එකක් විදිහට. set complex එකක් විදිහට අපිට ඔන්න ලැබෙනවා. හොඳයි, එහෙනම් අපි දැන් බලමු විචල්‍යයන් අතර මේ තියෙන දත්ත පරිවර්තනය කරගන්න පුළුවන් කොහොමද කියලා. හොඳයි, මම මුලින්ම පරිවර්තනය කරගන්න integer විචල්‍ය float එකක් විදිහට. මේ සඳහා මම අලුත් විචල්‍යයක් පාවිච්චි කරනවා. ඒ සමානයි float. අපි විචල්‍ය නම පාවිච්චි කරමු x. හොඳයි, මට පුළුවන් දැන් a කියන විචල්‍ය print කරලා බලන්න කලින් ආකාරයටම. අපිට මේක float එකක් විදිහට උත්තරේ ලැබෙයි. ඕනනම් අපිට පුළුවන් කලින් ආකාරයෙන් මේක බලන්න. කියන ශ්‍රිතය තුළ අපිට float එකක් විදිහට ඉදිරිපත් වෙනවා. හොඳයි, අපි බලමු අපි දෙවන විචල්‍ය, ඒ කියන්නේ float එකක් විදිහට ලබා දුන්න විචල්‍ය integer එකක් බවට පත් කරගන්න. මේ කියලා විචල්‍යයක් පාවිච්චි කරනම් මේ සඳහා. integer සඳහා අපේ class එක තමයි int කියලා කියන්නේ. අපි පරිවර්තනය කරගමු y. දැන් මේකත් අපිට print කරලා බලන්න පුළුවන්. type එක පාවිච්චි කරලා බලමු. මේක int එකක් විදිහට අපිට ලැබෙනවා. අපි ලබා ගන්න මේ ආකාරයට 2.8 විදිහට අපිට ලබා ගන්න පුළුවන්. එතකොට අපිට complex එකක් integer එකක් complex value එකක් විදිහට ලබා ගන්නත් පුළුවන්. අපි එකක් බලමු. c සමානයි complex x ගමනේ සඳහා හොඳයි, එහෙනම් මෙන්න මේ ආකාරයට අපිට ප්‍රතිදානයන් ලබා ගැනීමේ හැකියාව තියෙනවා. හොඳයි, අපිට අහඹු සංඛ්‍යාවක්
ලබා ගැනීම සඳහා අපිට පුළුවන් random කියන ශ්‍රිතය පාවිච්චි කරන්න. නමුත් මේ random කියන ශ්‍රිතය භාවිත කිරීමට නම් අපට අනිවාර්යයෙන්ම මොඩියුල් එකක් ඉම්පෝට් කරගන්න සිද්ධ වෙනවා random කියන මොඩියුල් එක. අපි බලමු එය කොහොමද සිදුවන්නේ කියලා. මේ සඳහා අපට පාවිච්චි කරන්න වෙනවා import කියන විධානයත් සමග random. අපි මොඩියුල් එක ක්‍රියාත්මක කරාට පස්සේ තමයි අපිට භාවිත කරන්න වෙන්නේ ෆන්ක්ෂන් එක print random යටදී අපිට property එක තෝරගන්න සිද්ධ වෙනවා. අපිට අවශ්‍ය range කියන property එක range අපි කියමු අපිට අවශ්‍ය අගය සසම්භාව්‍ය අගය කුමන පරාසයේ තිබිය යුතුද කියන එක. අපි කියමු 1ක් 10ක් අතර කියලා. හරි එහෙනම් අපිට මෙන්න මේ වගේ අහඹු සංඛ්‍යාවක් ප්‍රතිදානය කරගන්න හැකියි. ඔය සංඛ්‍යා ගැන අපිට කතා කරද්දී මෙන්න මෙවැනි පරිවර්තන අපිට ඉතා වැදගත් වෙනවා. හොඳයි මේ පාඩමේදීම අපි string functions ගැන පොඩි පැහැදිලි කිරීමක් කරගෙන යමු. සුළු දේවල් කීපයක් අපිට කතා කරන්න තියෙනවා. අපි string function එකක් හදන හැටි, string variable එකක් හදන හැටි මීට කලින් පැහැදිලි කරාම උදාහරණයක් විදිහට දැනට පාවිච්චි කරා නම් මෙන්න මේ කෙනෙක් hello world කියන ටෙක්ස්ට් එක මම ඒ කියන විචාලයට ඇතුළත් කරගත්තේ. හොඳයි මේක අපිට print කරලා බලන්න පුළුවන්. මේ ආකාරයට string එකක් ගැන කතා කරද්දී අපිට multi line string එකක් කොහොමද variable එක පාවිච්චි කරන්නේ කියන එක ඉතා වැදගත් වෙන්න පුළුවන්. අපි බලමු ඒ දේ කොහොමද කරන්නේ කියලා. මම x කියලා විචාරයක් පාවිච්චි කරනම් මේ සඳහා වැදගත් double quotients තුනක් භාවිත කරන්න වෙනවා මෙන්න මෙතෙන්දී. අපි කියමු this is a Python program. අවසන් කිරීමේදී double quotients තුනක් භාවිත කරන්න වෙනවා මෙහෙදී. හොඳයි අපි බලමු print කරන්න x කියන විචාරය. හොඳයි අපිට මෙන්න මේ වගේ string එකක් පේලි තුනක හඳුනා ගැනීම. හොඳයි. අපි බලමු string විචාරයක් string variable එකක් පාවිච්චි කිරීම තුළ මේ කොටස් කොට එහෙම නැත්නම් අපි කියනවා slicing කොටස් කර භාවිත කරන්නේ කොහොමද කියලා. හොඳයි මම මුලින්ම විචාරයක් නිර්මාණය කරගන්නම්. a b c d e f කියලා අතුලත් කරගන්නම්. හොඳයි දැන් මම උත්සාහ කරන්නේ මේ විචාරය තුල තියෙන දත්තයෙන් තුන්වෙනි අනුලක්ෂණය වෙන් කරගන්න. නැත්නම් ස්ලයිස් කරන්න තමයි මම උත්සාහ කරන්නේ. බලමු අපි print එනවා විචාරයේ නම ඇතුළත් කර යුතුයි x කියලා විචාරයේ එක් දත්තයක් තමයි පාවිච්චි වෙන්නේ. මේ මම පාවිච්චි කරන්න ඕනේ 0.12. එහෙමනම් මට තුන්වෙනි කැරක්ටර් එක අවශ්‍ය නම් මම number 2 කියලා ඇතුළත් කර යුතුයි. බලමු අපි output එක මොන ආකාරයට අපිට ලැබෙනවා. string variable ගැන කතා කරද්දී තව වැදගත් කොහොමද අපි පාවිච්චි කරන දත්තයක length එක එහෙම නැත්නම් characters ගණන තීරණය කරන්නේ කියන එක. මේ සඳහා len කියන function එක තමයි අපි බහුල වශයෙන් පාවිච්චි කරන්නේ. හොඳයි අපි බලමු b කියන a කියන විචාරලියට hello world කියන string එක ඇතුළත් කරලා
බලමු මේකේ length එක කොච්චරද කියලා. print function එකත් එක්ක එහෙනම් මම පාවිච්චි කරනවා length. ඒ විචාරය නම් තමයි a. අපි බලමු මේකේ length එක. characters 12ක් තියෙනවා කියලා තමයි අපිට ඉදිරිපත් වෙන්නේ. දැන් තව වැදගත් අපිට පුළුවන් string variable එකක තියෙන දත්තය capital simple විදිහට වෙනස් කරන්න. simple letters වලින් තියෙන string එක capital letters වලට ඇතුළත් කරන්න අපි property එකක් විදිහට පාවිච්චි කරනවා upper කියන property එක. ඒ වගේම තමයි capital letters වලින් පවතින string එක simple letters වලට හැරවීම සඳහා අපි පාවිච්චි කරනවා lower කියන property එක. හොඳයි අපි බලමු මුලින්ම a කියන විචල්‍යයේ තියෙන simple letter string එක capital කරගන්නේ කොහොමද කියලා. b සමානයි a property එක පාවිච්චි කරනවා මම upper කියන property එක. දැන් අපි බලමු b කියන variable එක print කරලා දැන් අපි output එක capital letters වලින් ආව කියන එක හොඳටම පැහැදිලි. හොඳයි අපි බලමු මේ b කියන variable එකේ capital letters වලින් තියෙන එක simple letters වලට output කරලා. දැන් මම ඒ සඳහා විචාරයක් පාවිච්චි කරන්න. c සමානයි b dot property එක පාවිච්චි කරනවා lower. දැන් අපි යනවා output කරලා බලමු print function එක හරහා c කියන විචාරය. මෙන්න මේ ආකාරයට අපිට simple letters වලින් ලබා ගැනීමේ හැකියාව තියෙනවා. හොඳයි. ඒ වගේම තමයි අපිට තව වැදගත් replace කියන property එකක්. බලමු replace කියන property එක කොහොමද පාවිච්චි කරන්න කියලා. මට අවශ්‍යයි a කියන විචාරයේ තියෙන hello world වල w අකුර සඳහා hash mark එක replace කරගන්න. බලමු මේ කටයුත්ත මෙන්න මේ ආකාරයට කරන්න print function එකක් සමග a කියන විචාරයේ property එක මම පාවිච්චි කරනවා replace. replace property එක තුළ අපිට parameters පාවිච්චි කරන්න වෙනවා. අපි replace කරන්න යන character එක මොකක්ද කියන්නේ w ඊළඟට අපි කියන්න ඕනේ අපි අලුත් character එක මොකක්ද කියලා hash mark මම පාවිච්චි කරන්නේ සඳහා. එහෙනම් hello world w වෙනුවට hash mark එක print වෙච්ච හැටි ඔන්න අපිට බලා ගන්න පුළුවන් replace කියන property එක ඔන්න ඔය ආකාරයට පාවිච්චි කරලා. තව දෙයක් තමයි අපි string variables එක වැඩ කරද්දී concat කියන එක අපිට ගොඩක් වැදගත් වෙනවා. බලමු විචාරය දෙකක තියෙන string දෙක concat හරහා එකතු කරන්නේ කොහොමද කියලා. මම මෙන්න මේ විදිහට variables දෙකක් හදා ගන්නවා. බලමු මේක print කරන්න concat විදිහට a කියන variable එකට එකතු කරනවා මම මුලින්ම space එක ඊළඟට b කියන variable එක. right ඔන්න ඔය ආකාරයට අපිට string variable පාවිච්චි කිරීමේ හැකියාව